හරි ඉතින් අද ඔය තිබුණේ රාස් කියන කඳු ප්‍රීමියර් එක තිබුණේ. ඉතින් මගේ රියැක්ෂන් එක මම කලින් දීලා තියෙන එක නිසා මම මේ වීඩියෝ එක වැඩි කතා කරන්නේ නැහැ. මේ බිත් එක වැඩි හිතන්න බෑ ඒක පරණ විත්‍ය. ඉතින් කොහොමද ෆිල්ම් එක ගැන මම කියවනේ කයි කියලා තියෙන රියැක්ෂන් එක දීලා තියෙන ෆුල් විනාඩි 12ක් කතා කරලා තියෙනවා. ඒක නිසා ෆුල් හොඳටම රියැක්ෂන් එක දීලා තියෙන නිසා ඒක ගැන වැඩි කතා කරන්නේ නැහැ. ප්‍රීමියර් එක ඉතින් හොඳට සිද්ධ වුණා. ඉතින් සුනිල් සර්ගේ මේ 74 වෙනි ෆිල්ම් එකයි ඉතින් ගියා. ඉතින් 74ක් ෆිල්ම් කරලා තියෙනවා ඔල්රෙඩි. ඉතින් 75ක් කරා ඉස්සරහට. ඉතින් සෑන ලොකු ගමනක් රෙකෝඩ් එකක් සෑන හොඳ ෆිල්ම්ස් දීලා තියෙනවා. ඒ වගේ තව එන්නත් තියෙනවා. ඒ වගේම ජගත් සර්ගේ ඉතින් ජගත් අයගේ ඉතින් දන්නේ නැති වල කොඩි ගහයට සුපර් හිට් ටෙලිඩ්‍රාමා එකක් මේ ළඟදී හොඳටම ගියා වල දන්නේ නැති. මම දැන් තමයි ස්ටාර්ට් කරන්න බලන්න. මොකද සමහර දැන් මම මොකද ගොම්බියෝ ඒ වුණත් මම ඉවරාට පස්සේ තමයි බලන්න ගත්තේ. ඒ වගේ තමයි කොඩි ගහයට දැන් බලන ගමන් ඉන්නේ. ඒක මරුම එකක්. ඉතින් රහස් කියන කදු සෑහෙන රියැක්ෂන් දීලා දුන්න නිසා ඉතින් කතා කරන්න ඕනේ නැහැ. ඒ වුණාට මම කියන සරලව පොඩ්ඩක් ඔයාලට අයිඩියා දෙන්න. මොකද ඔයාලට ඒක බලන්න කම්මැලිලා. ඒක සෑහෙන්න අර රියලිස්ටික් ඇත්ත විදියට හරි විදියට ඒක හොඳට ලංකාවේ මේ 2023 විතර කතා කරමු. 2023 අපු මට නම් පර්සනලි ගොඩක් අය කටන පිටවෙච්ච දෙයක්. ඒක තමයි සුපිරිම මූවි එකක්. 2023 අපු රියල් ඔයාලා ෆිල්ම් එකක් කියන්නේ මොකක්ද කියලා සමහර අය කියනවනේ මේ ඩෙෆිනිෂන්ස් දෙනවනේ එහෙන ලොකුවට. ඒ වගේ මූවි එකක් කියලා කියන්න පුළුවන් ඔයාලට මේක ග්‍රාස් කියන කතාව. ඉතින් දැම්ම කියලා බලන්න පුළුවන්. ඒක තමයි සරලව මම ඔන්න කිව්වේ. ඒක මරුම නිර්මාණයක්. හොඳ නිර්මාණයක්. ඒකට දෙකක විවේචන එන්න පුළුවන්. මේක මේ වෙච්ච විදිහට වඩා හොඳට වෙන්න පුළුවන් කියලා කියන්න පුළුවන්. නැත්නම් ඒකේ එක දේවල් කියන්න පුළුවන්. මේක එකක් මට තියන් කියන්න පුළුවන්. මේක තව එන දිගයි ෆිල්ම් එක මම දන්න තරම් ෆිල්ම් එක මේක පැය විනාඩි 40ක් 30ක් වගේ ෆිල්ම් එක දැන් දිග. ඊට කලින් ඩිරෙක්ටර්ස් කට්ටය වගේ ඒ වගේ බැලුවොත් මේක මම දන්න තරම් ඊට වඩා දිගයි. ඒ ගොඩක් එඩිට් කරලා එහෙම තමයි සෙන්සර් කරලා ගානට හදලා කරලා තමයි ওই ගානට හදලා තියෙන්නේ. ඒ ගාන ප්‍රමාණය හොඳටම ඇති. ස්ටෝරි ටෙලිං එකට හැම දෙයකටම හොඳටම ඇති. ඒ නිසා ප්‍රමාණවත් ස්ටෝරි එක මොකක්ද කියලා දැනගන්න. ඉතින් මම මේ පොඩ බලාපොරොත්තු වෙනවා ඩිරෙක්ටර්ස් කට්ටියත් බලන්න. ඒකට කොයි ඒ කියන්නේ සම්පූර්ණ without cuts කොයි වගේද ෆිල්ම් එක කියලා මම බලන්න ආසයි පර්සනලි. ඒක නම් බලමු කවදාද ඒ වගේ chance එකක් આવද මරු. කොහොමද දැන් ඔයාලට chance එක තියෙනවා රාස් කියන කතාව බලන්න. දිවෙන පුරා ෆිල්ම් හෝල් 40ක් 50ක විතර රිලීස් වෙලා තිනවා. මම දන්න තරම් 40 ගණන් තමයි. ඉතින් ෆිල්ම් හොඳට දිව්වොත් ඊට වඩා හරි යන්න පුළුවන්. ඉතින් මේ වෙනස වටහා ගන්න. මේ වගේ ෆිල්ම්ස් එනවා තියේටර් එක දකින්න හම්බුනා මම දන්න තරම් හරිම අඩුයි. ඉතින් ඒ අඩු වෙන්න හේතුවක් කියන්නත් පුළුවන් ඔයාලා බලන්න හරියට. ඔයාලා ගිහලා බලන්න ගිහලා එක්ස්පීරියන්ස් එක ගන්න. බලලා ඔයාලා යාළුවන්ටත් කියන්න ඒක මේ ඔයාලා මොන වගේ දෙයක්ද දන්නේ. ඒක මම දැක්ක S50 අපිට කොයි වගේ රියැක්ෂන්ස් මිනිස්සුන්ගේ ඇති මිනිස්සුන්ගේ මූණ වල තිබ්බේ කියලා. ඒ ඇස් වලින් පේන්නේ මොකද්ද කියලා. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ කියලා ඔයාලත් නිකන් බලන්න ෆිල්ම් එක බලුවන් පස්සේ අනිත් අය කොයි වගේ රියැක්ෂන් එකද දෙන්නේ කියලා. ඉතින් ඒ වගේම මේක කියන්න ඕනේ. ඉතින් ගොඩක් ළමයින්ට මේක සුදුසු නැහැ. ඒ කියන්නේ මේ මොකද ඒකේ ට්‍රේලර් එකක් දකින්න නැති මම ඒකට රියැක්ෂන් එකක් කිව්වා මල්ලෙමිනි. ඒ වගේම කුණාහරුපේම තියෙනවා. ඉතින් ඒව ඕනේ නැහැ නේ ළමයින්ට 18+ adults only. ඒ නිසා හරි වැඩි කතා කරන්න ඕනේ නැහැ. ඉතින් ප්‍රීමියර් ඉවෙන්ට් එක සලසන සිදු වුණා. ඊට පස්සේ ආෆ්ටර් පාටි එකක් තිබුණා. ඉතින් හොඳයි. ඉතින් ඉස්සරහට තව ෆිල්ම් ගොඩාක් එන තියෙනවා. ඉතින් ඒ ගොඩාක් ෆිල්ම්ස් වල රියැක්ෂන්ස් හරි ඉවෙන්ට්ස් වල හරි ප්‍රීමියර් හරි මොනවා හරි ඉස්සරහට ඒ ඉතින් හැමෝටම කරත් ලයික් කරන්න ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න ෂෙයා. ඉතින් අපි ඊළඟ vlog එක හැමෝම එතන ඉතින් bye. ඊළඟ vlog එක vlogs 3-4ක් තියෙනවා. ඒක මොකද්ද මම කරන්න කියලා තාමත් හිතාගන්න බෑ. දැන් 3 වෙලාව පාන්දර තාමත් හිතනවා. ඒක දැන් එඩිට් කරලා දාලා ඊට පස්සේ නිදා ගන්න පැය දෙක තුනක් නිදාගෙන ඊට පස්සේ යන ඊළඟ vlog එක කරන්න. bye.